ආයුබෝවන් ඔයාලා හැම දිනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. මම බබාලට අලුතින් කෑම හදලා එකතු කරපු ගමන් බලන්න මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න කියලා ආදරෙන් ඉල්ලා සිටිනවා. ඒ වගේම බබාලට බර වැඩි වෙන ආහාර වර්ග, අතින් අල්ලන් කන්න දෙන්න පුළුවන් ආහාර වර්ග, විවිධ ආහාර වලින් හදලා දෙන්න පුළුවන් ආහාර වර්ග playlist යටතේ වර්ග කරලා තියෙනවා. ඔයාලට පහසු වෙන්න. අද මම ඔයාලගේ නිවසට අරගෙන ආවේ ඕට්ස් වලින් අපේ පොඩ්ඩන්ගේ බර වැඩි වෙන්න දෙන්න පුළුවන් රසම රස පෑන්කේක් එකක් හදාගන්න ආකාරය. ඉතින් අපි දැන් බලමු මේ පෑන්කේක් එක හදාගන්නේ කොහොමද කියලා. මම අරන් තියෙනවා රෝල් ඕට්ස්, ෆ්‍රෙෂ් මිල්ක්, අවුරුද්දට අඩු බබාලට පොල් කිරි පාවිච්චි කරන්න. කබලේ බෙදගත්ත රටකජුත් අවුරුද්දට අඩු බබාලට දෙන්න එපා. රටේඳි බිත්තරයක්, බ්ලූබෙරි සහ පොඩියට කපාගත්ත කෙසෙල්. මම දැන් මගේ බ්ලෙන්ඩර් කප් එකට ඕට්ස් ටික එකතු කරගත්තා. ඊට පස්සේ මම දැන් මේකට එකතු කරගන්නවා බිත්තරය, කෙසෙල් සහ බ්ලූබෙරි. බ්ලූබෙරි නැති වුණාට කමක් නැහැ. කෙසෙල් පාවිච්චි කරන්න. ඊට පස්සේ මම එකතු කරගන්නවා රටකජු ටික සහ රටේඳි ටික. ෆ්‍රෙෂ් මිල්ක් මම සේරම එකතු කරගන්නේ නැහැ. මොකද මිශ්‍රණය ගොඩක් දියාරු වෙයි. ඒ හින්දා මම ඕන ප්‍රමාණය බලලා තමයි එකතු කරගන්නේ. මුලින්ම මම එකතු කරගන්නේ පොඩ්ඩයි. ඊට පස්සේ ඕන වුණොත් මම ඉතිරි ටික එකතු කරගන්නවා. ඉතින් මේ විදිහට සේරම ටික එකතු කරගෙන මම හොඳින් බ්ලෙන්ඩ් කරගන්නවා. මෙතන තියෙන සේරම ಜಾති බබාලගේ බර වැඩි කරගන්න දෙන්න පුළුවන් ආහාර වර්ග. ඉතින් දැන් මම මේ මිශ්‍රණය බ්ලෙන්ඩ් කරගෙන ඉවරයි. ඔයාලට පේනවා මෙන්න මේ විදිහට පදමට පෑන්කේක් මිශ්‍රණය හදාගන්න. මම ආයේ ෆ්‍රෙෂ් මිල්ක් එකතු කරගත්තේ නැහැ. මුලින් එකතු කරගත්ත ප්‍රමාණය විතරයි. ඊට පස්සේ මම පෑන් එකකට තෙල් ටිකක් දාලා මේ පෑන්කේක් මිශ්‍රණේ පොඩි පෑන්කේක් හදාගන්නවා. මොකද බබාලට අතින් අල්ලන් කන්න ලේසි. ඉතින් මේ විදිහට මම පොඩි පෑන්කේක් තමයි හදාගන්නේ. ඔයාලට කැමති නම් එකපාර ලොකු පෑන්කේක් හදාගන්න පුළුවන්. ඉතින් මගේ බබාලා කන්න ආස මේ විදිහට. ඉතින් ඒ හින්දා මම එයාලට මේ විදිහට හදලා දෙන්නේ. අඩු ගින්දරේ දෙපැත්ත හොඳට රන්වන් පාට වෙනකන් තියාගන්න. මේ තියෙන්නේ මම හදාගත්ත පෑන්කේක්ස්. ඉතින් ඔයාලත් බබාලට හදලා දීලා බලන්න. බබාලා ආසාවෙන් කයි. වීඩියෝ එකට ලයික් එකක් දාන්න අමතක කරන්නත් එපා. ඒ වගේම ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් දක්වන්න. ඒක මට ගොඩාක් වටිනවා. අලුත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලා හැමෝටම සුබ දවසක්.